वायु वो अन वासना वन शा मैच कर लेंगे ला विद्या बालन वगे साइड देगा साइड देगा तो वन लसर वो आप हो सकते हैं विद्या बालन ना रे बुल बुले ये के रंग पाने रे होल्बन सीन ने वगे ऐंदो उस टाइम में बैया ये वगैरह बैया न्याहू आ इन्हें ये अरे अरे पार्नी ते के මනෝජය අයිබුවන් අනේ කාලෙකින් ස්ටේෂන් මාස්ටර් කෙනෙක්ද ආ මනෝජය වෙන්දරණ ඉදින් මාත් එක්ක ෆොටෝ ගන්න හැමදාම මම පාරක් ගත්තා පේෂල අවුරුදු 16ක් මනෝජ අයියා හැමදාම ටීවී දෙරණත් එක්ක ඉන්නවනේ 16යි මාසයයි හැමදාම තරුණයි මාසයක් අපි අපේ ටීවී දෙරණේ සංවත්සරයේ සමරදී මේ අවසාන දවස් කීපේ ගත වෙන්නේ නේ සතුටින් ඉන්නේ ඔව් ඉතින් මේ තමයි අපේ ඇනිවර්සරි මන්ත් එකේදී අන්තිම ප්‍රෝග්‍රෑම් එක මම හිතන්නේ මේ මාසේ පුරාම අපි හැමදාමත් තරුණයි කියලා ඕගලන්ට වැටහෙන්නේ නැති 16 කියන්නේ සචිනිවා දන්නවනේ ඔව් පේෂල් වගේ ප්‍රසෙන්ටර්ස්ලත් එක්කනේ අපි ඉන්නේ මට සිරිකෝම බොඩි හොඳයිනේ very nice very beautiful හරි life boy presents දෙන champion star season unlimited unlimited සචිනි එනං ඔයාගේ ඔය ලස්සන කටහඬින් කියලා ඔක්කොම ගෙස්ලා ගෙන්නන්න බන් ටක් ටක් ගාලා හරි අපි ආරාධනා කරන අපේ පේෂලගේ නෑනා චතුරිකා පීරි සමගින් පේෂලගේ මස්ිනා ගායනා දිලගා කොහමද සෙට් එක සෙට් එක මේ මොකද අර ටග්ගල ඉඳගෙන කතා කරන්නේ මේ ඉඳගෙන කතා අයයි මල්ලි වගේ මේ ඈ අයයි මල්ලි වගේ දෙන්න අම්මා මේත් ඇවිල්ලා හොඳ බුවෙක් තමයි මනුජයයි දන්නවනේ මාලිගාවත්තේ ජුම්මා මස්ජිද් පල්ලියේ තින්නේ ඒ පිටිපස්සේ කොල්ල හරි වයි හෙත් ගින් තිනවද ඒ ගිල කියන්නේ බා අපේ ගෙවල් එහා පැත්තේනේ අම්මා මේ ගලන් ගෙදර ගින් තිනවද කියලා පිය අම්මට නැද්ද මල්ලි ආම ස්ට්‍රීට් එකේ මේගොල්ලෝ ඇවිල්ලා මේගොල්ලෝ තමයි අර කඩල කරත්ත පාරේ දින්නේ ඔක්කොම රන් කරේ මෙයි මේගොල්ලෝ තාත්තේ එක කඩල කඩල කරත්තේ 1500 ගානේ හම්බ වෙනවා කඩල කරත්ත 25ක් තියෙන මොනෝජය ඔයා හිතන්නු මමදාම් සෙල්ලම් බඩු හදනවා මේ ඇයි මෙච්චර කලාවේ නැත්තේ මයික් ඇතුලේ ඇතුලේ හිටියේ ඇතුලේ හිටියේ ඇතුලේ හිටියේ වාක්ක හොයලා හොයලා හොයාගෙන බැරිද අනේ පොයට 15ක් නිදාස් කරානේ ඒකට සෙට් වෙයි මොකද කොයි දිටියේ ගොල්ගොල් ප්ලස්සෙද අනේ උත්තර දෙන්න දෙන්නකෝ අනුරාධපුරේ අමරි දේව තමයි හිටියේ අමු ස්ට්‍රීට් එකේ නෑනේ බ්‍රෝ එහෙම එක වැලිකඩ වැලිකඩ මේ ඇත්තම ඔෆිස් වැඩත් එක්ක පොඩ්ඩක් බිසි නේද ඔයාලට ඔෆිස් එක ලොකුයි දෙරණට වඩා නෑ අනිවාර්යෙන් ඕ ඒක තාක්ක ගොඩාක් තියනවලු ඉතින් මේ පොඩ්ඩක් කලා කටයුතු වලට ඇත්තම යොමු වෙන්නේ සෙනසුරාදා දින විතර ඇත්තම කිව්වොත් ඉතින් ඒකත් මොනාරි වැඩ බහුල දවසක් නම් ඒකත් පොඩ්ඩක් රෙස්ට් එකේ ඉන්න ඒ වගේ දෙරණ කිට ගන්න අමාරුයි දැන් ආයි පටන් ගන්න ඕනේ මොකද फेम मेक कीन पोडक् अड्डा अरे मुल काल इटिया वाड़ा सो एक प्लाटा पाचिकेलेंजन आड़पाटो आशन इन्ना चतुरिका के दमी टीवी देरनाते कावरु दासे में हिट याने माँ शेषर है लाउर दो दें दाहना में क्यों वराई विस वगैरह ने देरना थिंग आया अभी ये दिया है चतुरिका देरना में अभी शेषर है लाउ माँ और तूना कितने कर दस देरना लिखा आरंभ करे इतिंग मगर नेगर ये तमाई आई बंद देरने के लिए बोलिए पटांग करते देरना කලර් එක ඒ උත්සවශ්‍රීය නැත්නම් ගෑන අයියා බ්ලූ ඇඳි මොකටද මේ ඇවිල්ලා කෙලිම මම මගේ ඇනිවර්සරි එකට බම් බ්ලූ ඇඳලා ඔය දෙන්න ගැන මේ ඇවිල්ලා කෙලිම මාතලේ තට්ටු ගෙවල් හදපු කොල්ලෙක් තමයි දන්නවනේ මේගොල්ලේ මාමා තමයි ඒවන දෙමට කොට තමයි උස නැහැ ඒක අම්මා තනිකර මේ අලු විහාරේ ප්‍රධාන දායකයා
අම්මා ඔක්කොම දෙමඩකොඩ වලව තර නැ නෑ ඒ තරම් ලොකු නෑ ඕගොල්ලෝ ඕගොල්ලෝ කියන තැන දැක්කේවා කියන වලව උට දෙමඩකොඩ ආ ඔව් මං ගිහලා නෑ ගෑන් කියලා තිනුද වලව ඉස්සරහාට අලි අලි ඇතු දෙන්නෙක් ඉන්නේ ඇතු දෙන්නෙක් වලව ඉස්සරහාට වලවට හැරෙන තැන පොලිසිය දෙමඩකොඩ පොලිසිය පහු කළා ඔව් එක්ස්කියුස් මී ඔපඩ ඉන්න අයි ඒ වලව මොන වගේද කියලා අපිට කියන්න ඔයා කතා කරන්නේ මාදෝ අලි දෙන්නෙක් හිටියා ඔව් අයියේ දෙමඩකොඩ පොලිසිය අපිට ස්ටැචු දෙයක් මට ස්ටැචු දෙයක් මේ පොඩ ඉන්න අයියේ වලව මොන වගේද කියන්න අපිට දැන් මෙයා ගොඩාක් කතා කිලා තින අපි දැන් මේ ඇත්තද නැත්තද කියලා බලන්න හදන්න ඒක ඇත්තම මේ වලව කියන්නේ මොඩර්න් වලව මොඩර්න් මොඩර්න් හැදුවා ඉස්සරහ මො රෙනොවේට් කරාම ලස්සනයි තට්ටු කීයක් විතර තියනදයි ඒකේ තට්ටු 6යිනේ 6ක් තියෙනවා 1.7 කාලේ 6යිනේ ඔයාලට කියන්න බෑ කියලා මම කිව්වානේ ඕක ඔන්නර මතක් කරගන්න සිංහලෙන් වලව කිව්වට ඉංග්‍රීසි ෆ්ලැට්ස් කියලා කියන්නේ සර්වන්ස් ලා ඇවිල්ලා මම යනකොට එබිල බල්ල දෙන්නෙක් විතර දීුවා ඒතුළු අපි සර්වන්ට් ලාට කියලා දින්නේ එයි එලියට එන්නේ නැහැ කොල්ලෝ අපිට අර ඇඳෙන් බයිදි සරප්පු දාන්න එක්කෙනයි ජූස් දෙන්න එක්කෙනයි එහෙම ඉන්නවද අයිය ෂාන් කියලා දෙන්න මම දන්නේ ඒගොල්ලෝ ජූස් දෙන කට්ටිය කියලා ඒගොල්ලෝ දීුවා මේ දැකලා වා කියන්නේ සචිනි ගයන් එන්නේ ඉස්සල්ලා අපේ වලව බෝඩරේට බහපු කොල්ලෙක් තමයි ෂාන් කියන්නේ ආණ්ඩුක මෙයාගෙන් ආණ්ඩුක නැද්ද වා තබ්ලා ගාණ්ඩයි කොහමද සෙට් එක ඉන්නේ අම්මා ආණ්ඩ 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 මේ ඔයාගේ ප්‍රේමයේ උසයි සින්දුවට මම මාරාසයි එතනින් පස්සේ වා මොකද ගේන සින්දුව ප්‍රේමේ කොටයි විරහව දුකයිද ඔව් මම ප්‍රේමයේ උසයි කරලා පොඩ්ඩක් කාලයක් ගියා ඊළඟ සින්දුව කරන්න දෙවෙනි සින්දුව කරේ ආදරේ තරම් ඒකත් සාමාන්‍යයෙන් ඕඩියෝ එක හොඳට ගියා लास्ट वीडियो इट पास पड़ी रीचा मुखदार मगे मम दिदास नमे ड्रीम स्टार इटेगा यूट्यूब फेसबुक अभी अतम सोशल मीडिया प्लेटफॉर्म यूज करें दें तम आवश्यकता दें ට්‍රේන් එකෙන් පස්සෙන් එන්නේ සො දැන් ඉතින් ආයෙත් ඔයා බයෙන්ද බා බ්‍රෝ අපි දැන් ඉලෙක්ට්‍රික් ට්‍රේන් දාන්න ඉන්නේ ඔයා කෙලිම ප්ලැට්ෆෝම් එකේ ඉස්සරහ අනිවාර්ය අනිවාර්ය කෞෂි කෞෂි කියලා කියන්නේ මේ වගේ නෝ ගොඩක් අයගේ නම කෞෂි නේ මේ මේ ලුක් එකේ ඔය ලංකාවේනේ ඔව් කොහෙද වෙන්න අප්පුවේ දැන් ඔයා ඔයාව බලන් ඉන්න ප්‍රේක්ෂකයන්ට ඔයා කවුද කියලා හඳුන්වලා දෙන්න මගේ නම මේක එහෙම කියලා කියන්න බෑ අපි මොකද කියන්නේ ආද मगे नम कौशी फर्नांडो मम कोरियन कंपनी का मैनेजर विद्यट वर्क करना इवागे डांसिंग उत्म करना डांसिंग कोरियोग्राफर के विद्यट इवागे टीचर के विद्यट सिटी ऑफ डांस सिटी सिटी ऑफ डांस सिटी मम दास पहालवे सीजन फाइव के වෙන්නපුව හරියටම ටවුන් එක ටවුන් එකේමයි ඔර්ලොස් කරු නෑ නේ එතනින් එතනින් වෙන්නපුව පොට ඉස්සරහට ගිහලා දකුණට හැරෙන්න ඕනේ gedette පුළු කම්ම නෑ වමට වමට ඔයාලු කොරියන් පුළුවන්ද නැත්තම් නයි හිටන් කරනවා අය පැත්තේ නයි කේව නෑ කොරියන් භාෂාවෙන් කියන්න ටීවී දෙරණට සුබ උපන්දිනයක් වේවා දිනෙන් දින දිනු වේවා ඒ ඒ ඒ හරි දැන් ඒ දෙකට දෙරණ සංගීල් චුකා හම්මේදා तो नोलबुको तो अपुरो तो चून इरी हागो हल्सु इन्दन डॉक्टरोक हागे सुमिदा ना तर तर मैं तुम्हें किवे लम्या बैन्ना तो नहीं नहीं क्या तुम्हें तिस्तुंग कोटिया देयो रेका देवा के लोगों दिखें अरे बात कोरियन पासा भी वहाँ किया ना तिस्तुंग कोटिया देयो रेका देवा मनोज जाइए ये वह किया ना पुला मेन्नो टकर एक दान एक ओया ओया बीटीएस फैन द fan biggest fan එතකොට කොරියන් ඩ්‍රාමත් බලනද ඔව් අනිවාර්යෙන් මං වගේමයි ඔව් ඔබත් කොරියන් ඩ්‍රාමත් බලන්නේ මේවා බලන්න අක්කි කොරියන් ඩ්‍රාමා ගයන්න අයලා රඟපාන ඒවා බලන්නේ බලන්නේ කොරියන් ඒවා පොස් නෑ මම BTS fan මම කොරියන් ඩ්‍රාමා විතරයි ඕ කොරියන් ඩ්‍රාමා මේ මේවා බලන්නේ කොහම අපි කියනවා අපි දෙරණ යන ඩ්‍රාමා එතකොට ගයන් ලයින් ඒවා බලන්නේ කොහොම පොස් නෑ අනේ ඒගොල්ලෝ සරන් ඇඳලා වැණියන් ඇඳලා ඉන්නේ නාට්‍යවල පොස් නෑ ඒ නිසා අරව තමයි බලන්නේ නෑ නෑ එහෙම කියන්නේ මම නේද මනෝජය මුණා වුණත් අපේ රටේ නේද අපේ දේ රැකගෙන අපි යන්න ඕනේ. හරි හරි අපේ දේවලුත් බලනවා. ඒවත් බලනවා. මොකද වැරද්ද? අපේ අර අර ළමයා අර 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 ඉන්න. හායි. නිවනි දේදුණු ශ්‍රී. කොහමද? හොඳයි. ගොඩක් කාලෙක ඉන්නේ. ඔව්. ඒකනේ. දැන් මොනවද කරන්නේ? ඔන්ලයින් ඉගෙන ගන්නවා. ඔව්. නේ. ඔන්ලයින්. ටීචර්ස් ලඟ යනවද? ඒ ස්කෝලෙන් තාම නෑ. ටියුෂන් ක්ලාස් ටික කරනවා. ඔව් ටියුෂන් ක්ලාස් ක. බලන්න ළමයා හොඳට කරගෙන යනවා. ළමයෙක් නේ. ඔව්. අපි සින්දුවක් අහනවා සජිනි මොකද කරන්නේ?
අපි ෂාන් කි සින්දුවම් කාලේ අපි අතුලින් නම් ආපු ෂාන් කි සින්දුවක් කවුද හා මේ තමයි ෂාන් හසි तन हूँ अभी आयत हम वेनवा मई हित कन्नी वसागे नहीं दिमू हम दे में काल विसदई विसदुम वेन भी मन वेने अभी आयत लेक तु वेनवा मई उये अस्त कहीं भी मट वितरई मगे जीवित ओया बारई टिक टिक मोहर दमो हे तू नो ध्वनि दिबो मगे आदरे सेल्लमकट अरगत्ते सुदु ගන්නට බව උත්සහයක් ගමු බව උත්සහයක් ගමු ड्रीम स्टैगिंग आइंग वेला प्रेम यूसाइ करला तीबर रीच चेक अत्रम रीच चेक या ब्रो दैट्स अ रीच एक अत्रम एक एक्सपीरियंस करला देन सामार देवल फेड अप वेला इन अत्रम या फेड अप वेला इट पासे एक अप वेंडी इसल्ला
නේද? අනිවාර්යයෙන්. ෂාන් මොනවද කරපු Tamil cover songs? famous song එක දින කන්නාන කන්නේ කියලා අර අම්මගේ. අපිට කියන්න පොඩි කෑ. கண்ணான கண்ணே என் மீது சாயவா பொன்னான நெஞ்சை பொன்னான கையால் பூ போல நீவவா நான் காத்து நின்றேன் பொன்வானம் எங்கும் என் மின்னல் தோன்றுமா தண்ணீராய் மேகம் தோறும் கண்ணீர் சேரும் கற்கண்டாய் மாறுமா ஆராரிராரோ ராரோ ராரோ ஆராரிராரோ ஆராரிராரோ ராரோ ராரோ ஆராரிராரோ ஆராரிராரோ ராரோ ராரோ ஆராரிராரோ ஆராரிராரோ මොකද්ද දැන් මෙයා අර කලින් සිං කරපු එක රීමේක් එකක්නේ රීමේක් එකක් ඕ ඒකේ ඉතින් ඒකේ රයිට්ස් දැන් මාර ප්‍රශ්නයක් ඉතින් ගමේනේ අපි මාලිගාවත් එහෙම ගමේ කියලා ඔය එක එක ෆේවරේෂන්ස් කරන්න බෑ වරින් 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 හැමෝටම එක විදිහට සලකන්න ඕනේ මෙතන මම්ම එක විදිහටනේ සචිනි කොහොමත් සලකන්නේ අපිට දැන් ওই කෝල් එක අනිවාර්යෙන් එනවනේ සචිනි මම ෆෝන් එක ඕෆ් කරලා තියෙන්නේ මේගොල්ලෝ ওই සින්දු කියන ඉඳන් ෆෝන් එක ඕෆ් කරා අපි බ්‍රේක් එකට යන්න එපා හා ස්පීකර් දාලා ගන්න එපා ඔව් ඔව් ස්පීකර් දාලා අරන් මොකද කරන්නේ අපි ගම් බ්‍රේක් එක කොහෙද යන්නේ අපි ගිහිල්ලා දෙමඩකොඩ බලව්වේ අර කියපු සර්වන්ට්ස් ලා දෙන්න කවුද කියලා බලමු අයියෝ ෂුවර්නේ අපි එහෙනම් සර්වන්ට්ස් අයියෝ දැකලා බය වෙලාද තිබෙ මොකද්ද උනේ කියලා අපි බලමු බලලා ඉක්මනට එන්නම් ලයිෆ් බෝයි ප්‍රසන්ට්ස් දෙර චැම්පියන් ස්ටාර් සීසන් අන්ලිමිටඩ් අන්ලිමිටඩ් Thank you.
गायन कौशल्य गायन कोहिंद कौशल्य कोहिंद मतलें हदिचे कोलबटावे कक्दमेशन मट मे गायन है मगे बिंदु आई पौले एड्वर्ड जयगुड़ इन चविता प्रियदासन चतुरीका पीरिस इन मे ओक्म सिंधु गीन मेद बलांगीन मत मे तत्पोत पौले गिरापोत गयान वेटुना म्यूजिक आहगन सिंधु गीन සත්ති කුඹ ජාතේ ගිරා පොත ගෑගේ සීන් එක මම හොඳ පැත්තට වැටුනේ හොඳ පැත්තට ඔයා අනිත් පැත්තට දෙමඩ හොඳ පැත්තට වැටුනේ මම මාතලේට පේශල දෙමඩ කොට අපි දෙමඩ කොටනේ කොහමද නැද්ද බ්‍රා ඔයා දෙලිම ආ සීන් එක ගැන ඔයා කෙලිම බ්‍රා බ්‍රා හිප් හොප් සීන් එක කතා කරන්නේ රීච් එක වැඩි වෙන්නේ නෑ නෑ රීච් එක වැඩි වෙන්නේ බ්‍රා යා බ්‍රා චත්‍රිකා කේ ඔය පීරිස් පවුලට එකතුණු ගිරා පොත කෑ ගැන ඔයා මොකද කියන්නේ අපි ආධිපත්‍ය තියාගෙන ඉන්නේ මාත් රයිට් ඒක චුට්ටක් ආවනම් බලන් තිබ්බා ඔව් දැන් ඒගොල්ලන් ඔව් දැන් චතුරිකාට උනත් ගයන් නිදි කිව්වොත් චතුරිකා නිදියන්න ඕනේ නිදි කියලා සවුන්ඩ් එකේ ගොරවන් එහෙම එන්න ඕනේ නැද්ද අපි එහෙම එතනට තියාගෙන ඉන්නේ දැන් මම දැන් ගොරවනෝ ඇහිලා සමහරක් වෙන අපේ දෝනි නිදකෝ දොයි දොයි මම්මා කියලා කිව්වම එයා සානසීම් බොම මාරු කරටත දනේ අපි දෙනවා අපේ කට්ටියටම මම ගානේ මල් වැස්සා ඔන්න පොඩි වැඩක් මම පොඩි වැඩක් ඔය මොකද්ද ඔය මම පොඩි වැඩක් වෙනේ වෙන සීන වෙන සීන සත්‍යයෙන් දන්නවා මොකද්ද මම මේ කරන්න කියලා අපි මේ කරන්නේ අපේ ලයිෆ් එකේ මොමන්ට් සෙලිබ්‍රේට් කරන අපේෂ් හරි මේ මොකද සතුටු වෙන්නේ ඔව් අපි මේ යූස් කරන්නේ Viber lenses Viber ඔගොලු අලුත්ම අප්ඩේට් එක ගත්තොත් ඔයගලන්ට පුළුවන් Viber app එකට ගිහම උඩ තිනවා කැමරා icon එක කැමරා icon එක ක්ලික් කරාම යටින් තිනවා ghost icon එකක් මේ ghost icon එක ක්ලික් කරාම ඔයගලන්ට එක එක විදිහේ filters යූස් කරන්න පුළුවන් ඉතින් ලයිෆ් එකේ ඔයගලන්ගේ එක එක moments सेलिब्रेट කරන්න කැමති අයට මේ ෆිල්ටර්ස් යූස් කරන්න පුළුවන්. ඔව් ඒක තමයි. කිස් එකක් එකක් තියෙනවා මාධවගේ ලිප්ස් තියෙන දෙක ඒ දෙක යන්නෙම නෑ. හරි අපි එක ගමු නේද? හා. හරි. හරි. සචිනි කැමති එකක් තමයි යන්නේ අපි මෙලිම. සචිනි කැමතියා. සචිනි කැමති කියන්නේ බලන්න. මෙන්න ගෝස්ට් එකට ගියා. ඕන එක ඕන එක. සචිනි කැමති මොකද්ද? මාව මේ බ්ලස්සෙන්ට පේන එක. හා? ඒ නැති ඔය කැමරාව හරියන්නේ නෑ.
ඉන්නපා කච්චපුට වගේ ඔකේ. ඔම ඉන්න ඔම ඉන්න ඔම ඉන්න ඔම ඉන්න. ශා බලන්න ඔය සචිනේ මේ ලස්සන. කෙන් මාදව අපි ඔබ දැකලා නැහැ කවදාවත්. දෙවි කෙනෙක් වගේ. ඕ. ඒ කාලේ දෙවි කෙනෙක් වගේද දැන් කාලේ දෙවි කෙනෙක්. දැන් කාලේ. ඒ කාලේ. හරි. ඉතින් සචිනී. ඔව්. දැන් බලන්න මේක මේ ඇප් එක ගැනත් අපි කතා කරන වෙලාවේ. ඔව්. ගෑන් මොනවද දැන් අලුත් වැඩ මේ දවස්වල? පෞගේ කාලෙ නම් ඉතින් ඉතාලම අඩුවෙන් කරේ නමුත් දැන් මේ මාසෙ ඉඳලා අලුතෙන් වැඩ කීපයක් පටන් ගන්න තියෙනවා ඒ වැඩත් එක්ක මගේ YouTube channel එකත් කරනවා කරගෙන යනවා කරගෙන යනවා දෙකම කීයක් විතර හම්බ කරාද YouTube channel එකේ හම්බ කරලා තියෙන ඉතින් ඔයාගේ එකක් තියෙනවා මම කියන්නද එබේ මම කරන්නේ මේ කරන්නේ ඔයා ඔයාද special කිව්වේ YouTube කරමු කියලා නෑ special කලින් කරා නමුත් පේෂර්ගේ channel එකෙත් ගොඩක් දේවල් 100ට 80ක විතර අයිතිය තියෙන්නේ මට දීලා තියෙන්නේ මං ඔව් එතකොට ඒකේ revenue එක ඔක්කොම තියෙන්නේ මල් ළඟ ඔව් ඒව හොඳයි ඒ කියන්නේ revenue එක මම කියලා තියෙන ගානට ඔයා 100ට 15ක් ගන්න මේකේ ඉතින් වැඩේ තියෙන්නේ මේ මේ මිනිස්සු මට account number එකද මේ දාගන්න දෙන්නේ ඔයාගේ එක දාන්න දෙන්නේ ඔව් මගොයල් මගේ එක දාලා ඉවරයක් කරනවා ඉවරයක් කරනවා අලුත් වැඩ මොනවද කරන්නේ දැන් මම වාගේ ප්‍රශ්නයක් අහන්න හා වා චතුරිකා කගේ පූර්ණිකා කගේ දෙන්නගේ දකින්න සමානකම් මොනවද අසමානකම් මොනවද කියලා යන් සමානකම් කියන්නේ ඉතින් අක්කලා නංගිලා දැන් ඒක අපි දන්නවනේ එතකොට ඒගොල්ලන්ගේ තියෙන මොනවද ඉතින් සමානකම් නෙවෙයි අසමානකම් සමානකම් අහන්නේ මම සමානකම් කියන්නේ ඔය සමානකම් තුනයි අසමානකම් තුනයි සමානකම් ඒ ඔයා කියන්න බං නේ ඔයාගේ කියන්න බං ඕ මේ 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 දෙන්නම මේ පැත්තෙන් එක වගේ එක වගේ හරියටම හරි පැත්තෙන් එක වගේ එක වගේ දෙන්නම බීරිස්ලා දෙන්නම බීරිස්ලා අක්කයි නාත්තගේ දරුවෝ ඒක තුනයි අම්මත් එකයි අසමානකම් තුනක් අසමානකම් තුනක් දෙන්නම බීරිස්ලා තාත්තත් එකයි අම්මත් එකයි අසමානකම් තුනක් අසමානකම් බෙදලා ඉන්නේ පේජල මෙයාගේ බබාගේ නම ආරාධන අපේ අභිමන්්‍යු ආදිත්‍ය එතකොට මේගොල්ලෝ ඉන්නේ පොල්වත්ත පාරේ අපි ඉන්නේ පැලවත්තේ ඒක හරි පොල්වත්තේ පැලවත්තේ අපි ඩාන්ස් අපලද කොරියන් අක්කගේ හා මේ තමයි කෞෂි ෆර්නැන්ඩෝ the pizza moment
මරෝ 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 කියන්නේ ආයි ඉතින් කෙලිම්මනේ ආ වෙන්නප්පුවේ නම තිබ්බ ඔයා thank you ඉතාලිය කවුද ඉන්නේ ආ ඉතාලි වල ගොඩක් අය ඉන්නවා නේද යන්න අදහසක් නැහැ නැහැ යන්නකෝ ආ කොරියානු අදහස ඔව් කොරියානු අදහසයි ද බොයෆ්‍රෙන්ඩ් කොරියාවේද නැහැ එන බොයෆ්‍රෙන්ඩ් කෙනෙක් නැහැ මොකද කියන්නේ නැහැ සීරියස් අයිය නැත්තේ මොකද හේතුව වඩ වයස කීයද ඒක අහන්න අයිය වයස අහන්න එපා ගේ මිනිහෙක් ඇයි යාගේ වයස අංගන බොයෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා ඇයි නෑ බොයෆ්‍රෙන්ඩ් කෙනෙක් නැහැ ඇයි හිටියා නැති වුණා ඔව් හිටියා ඒක දැන් නැහැ ඇයි මොකද්ද ඔයා යාගේ දැක්කේ ඒක නවත්තන්න තරම් තියෙන දුබ මම යා චීට් කරා චීට් කරා ඒ කියන්නේ වර මොන පැත්තෙන්ද මොනාගේද මොනාගේද වෙන සම්බන්ධයක් ඇයි ඒ ඔයා හිතන්නේ මොකද්ද ඔයා එතන ටගල ඇනලයිස් කරගන්න එපා මගේ තියෙන දුර්වලතාවය මොකද්ද මෙයා වෙන කෙනෙක් එක්ක යන්නේ අන්න ඒකනේ අපි බලන්න ඕනේ මේ ඕනට රෙඩි ට්‍රස්ට් කරපුවගනේ මම ගොඩක් ට්‍රස්ට් කරානේ නෑ නෑ ඔයා ගොඩක් ට්‍රස්ට් කරා එයා එහෙම යන්න නැතුව ඉන්න තරම් එකක් තියෙන්න එපා එහෙම හැමෝම යන්නේ නැහැ වේශල ඈ හැමෝම යන්නේ නැහැ දැන් උඹ කරවා ඉන්න බා අපි ඒ ළමයාගෙන් කෞෂිකෙන් අහන්නේ මේ කෞෂි දැන් මම මට දැන් එකපාරට අපි ගියමුකෝ මොකක් හරි දෙයක් නැති වුණොත් මං ටක් ගාලා බලන්නේ මේ පැත්ත නෙමෙයි මගේ මොකක්ද අවුල ඒක නැති වෙන්නේ මං හිතන්නේ මගේ අවුලට වැඩි යාගේ මොකක් හරි අවුලක් නෙනේ අන්න අන්න අනිතෝට වැරද්ද දානවා නෑ නෑ මගේ අවුලක් නම් මං තාම ඉන්නවනේ එයානේ ගියේ ඔව් එයා යන්නේ අය කියලා අහන්නේ ඔයා තාම එයාගේ මැත්තේ තින්නේ ඈ ඉතින් මොකද එයා මට වැඩි කියන්නේ තාම හොයන්නේ නැති මේෂ මට පේන්නේ ඒක නිසා පේන්නේ ඒ වුණාට ඒ කොල්ල කරගත්තේ අපරාධයක් නෑ නෑ කෞෂි ඔයා තාම ඉන්නවා කියලා ඔයා තාම එයාගේ මැත්තේ තින්නේ නෑ නෑ මම තාම ඉන්නවා සිංගල් unmarried ඉන්නවා ඉතින් එයා දැන් එනවා නම් එන්න පුළුවා කාපෝ නෑ එයා දැන් ගලා වරදට සමාව දීලා පිළිගන්නේ කැමති නැහැ එහෙම කරන්න එපානේ මිනිස්සු අතින් වැරදි වෙන්නේ සත්තු සර්පේ වතින් නෙමෙයිනේ උන් දස්ස කරනවා උන් දන්නේ නැතුව දස්ස කරන්නේ ආරක්ෂාවට මිනිස්සු අතින් වැරදි වෙන්නේ ආයර් නෝ චාන්ස් ඈ එයා ලංකාවේ කෙනෙක්ද එකපාර එකපාර දෙකපාර චීට් කරේ ඈ එකපාර ඉත දැන් හොර මාට් වෙලා තියෙනවා උන්ට එකපාර එකපාර එහෙම කරන්න එපා එකපාර ඉන්නේ පොඩි චාන්ස් එකක් දෙන්න ඕනේ එපාර දෙපාර දෙපාර බෑ බෑ නෑ කමන්න නෑ ඉතින් ඒ ඉතින් මොනවාද සසිනී ඔයාට මේ dance එක දකින්නට ඇයි වගේ මූණ අප්සෙට් උනේ අනේ නෑ මට මං එහෙම අප්සෙට් උනේ මං බැලුවා වල අමාරු ඒව නටන්න ඕ ඒක හරි මම දන්නවා ඒවා ඒව නෑ අනේ කේපොප් ඇන්ඩ් ලැටින් දෙකම මික්ස් එකක් කරේ දැන් මේ දවස්වල කොහොමද ඔයාගේ dancing තත්ත්වය dancing මේ දවස්වල නම් online මං කේපොප් dancing teach කරනවා ඒ වගේම හැම style එකක්ම ගන්නවා ඒ කියන්නේ latin american bollywood hip hop ඒ හැම එකම මේ දවස්වල ඉතින් අර lockdown නිසා මේ දැන් lockdown එකේ වරුණා තාම classes මේ physically පටන් ගත්තේ නැහැ ඉතින් online පටන් ගත්තා online කරගෙන යනවා හැබැයි ළඟදිම start කරන්න හිතාගෙන ඉනවා maybe next month වගේ මගේ ඒ කියන්නේ තව language institute එකක් එක්කම සම්බන්ධ වෙලා දෙකම ඔව් dancing teacher විදියට මම ඒ වගේ කරන්න බලාපොරොත්තු වෙන ඉතින් ඕන කෙනෙක්ට ක්ලාසස් වලට ජොයින් වෙන්න පුළුවන්. යමයි යමයි ලිම පොඩි ලිමක් උංචි ලිමක් මේ වැඩසටහන පටන් ගන්න කලින් බොමු හෘදයාංගම කරපු ලිමක්. ඔව්. ශෂිකට පින්තූරයක් ගන්න ආ කොරියන කට් එක. ඒ වරේ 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 ශෂිකට අන්න බලන්න මේ කොල්ල චීට් කරන්නේ කවදාවත් නේද? ශෂික එන්න පොඩි එන්න පොඩි එක පින්තූර එන්න ශෂික එන්න එන්න ශෂික එන්න එන්න ශෂික එන්න එන්න කොල්ල බාන් මම බොරු නම් එන්නේ නැහනේ මම බොරු වණන් එනවද? අවංකව මෙනවා. තිලින්න කියනවා සී මට මිස් වුණානේ. ශෂික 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 මේ ඇවිල්ලා ඔයාට ඕනනම් චීට් කරන්න නැති කොල්ලෙක්. අන්න මේ ගරන් කරනවා චීට් කරන්න නැති කොල්ලෙක්. තාපඩ මෙතෙන් මේ පැත්තට කරනවා නම් කියලා කරන්නේ. තාපඩ මෙතෙන්. තාපඩනේ. දෙයා ජැකට් එක පොඩ්ඩක් විතර ලොකුයි. ඔයාට හදලා ගන්න පුළුවන් මේ. ready 3 2 1 ටයිගක්. right ශෂික. nice beautiful ana job ekut karanne ba game gahaganna nikan e me nadda mukuth nadi paradal walata karagahanne me ne me peshala maadota hom inne kiyala kiwwe sachin itenda podi oy denna yan kamma na na inne api ehema jodu kala goda giya kawuruth nadda me wede apo gi denek innoda ara satra singhya sangeet goda gi bmw nangit dekka tawa kawuda apo gi denek da ai umba mama na na api neme oya
මේකේ ජෝඩු කළා කොයි අපි ජෝඩු කළා තමයි මෙයා ගොඩ ගියේ ආ ඒව මතක නෑ පස්සේ වර නඩුවට ඉඳන් එයා වැඩේ දින මෙහෙමයි දැන් සශිකට මොනා වුණත් නිකන් ඔයව මේව නේද මනෝජය එනට ඔය අපිට මීට වඩා සලකන්න ඕනේ ඔව් ඉතින් සලකන්න කතා කරාම බල එන්නේ නෑනේ කොහොමද තම මේ බලන්නවත් නෑ නක් කතා කරන්නේ නෑ අඩු ගානේ වෙඩින් එකවත් අපිට කිව්වේ නෑ ගත්තේ නෑනේ වස්තු ඒවා දන්නෝනේ අපි දෙන්න කොහොමද ගත්තේ කියලා ලොක්ඩවුන් කාලේ ඒක රෙජිස්ට්‍රාර් කේ දිහා බල බල සයින් කරේ ඒ රෙජිස්ට්‍රාර් සයින් කරේ වලේ හරි දැන් අපි එනං අපි පාටියක් දාමු දැන් ලොක්ඩවුන් ඉවර වෙච්ච ගමන් පාටියක් දාන්න අපි සෙට් වෙමු හරි අපි පාටියක් දාන්න සෙට් වෙලා ඉක්මනට එන්නම් ලයිෆ් බෝයි ප්‍රසන්ට්ස් දෙන්න චැම්පියන් ස්ටාර් සීසන් අන්ලිමිටඩ් අලි ලයිෆ් බෝයි ප්‍රසන්ට්ස් දෙන්න චැම්පියන් ස්ටාර්ස් මොනවාද මාදවා කියන්නේ මේ ෂාන් මට කතා කරලා කියනවා ඔව් මට බෑ ඒ ඒ ඒ ඩේ හම්බි ඒව බෑ ආ බැඳලානේ ඔව් ආ ෂාන් බැඳද බැඳා කියන්නේ කොල්ලා සිරාද ලිම්ම අම්මා මාට්ට වෙලා බැන්දුවා මතක නෑනේ පයින්ඩ ගිල්ල කලින් පාරාපෙකෙත් කිව්වා මට මතක නෑ මතක නෑ ඉතින් ඇයි බැන්දේ මාට්ටුණා ඒක බඳින්න උනා නෑ ඒ බඳින්න බෑ ඉතින් තමයි බැඳලා ගොඩක් කල් නේද ඒක මෑ මෑ ඩ්‍රීම් ස්ටයිකින් කෙල්ලෙක් මේ මෙයාට SMS කරානේ ෂාන් අයියා කොහමද ආරේ මේ කියලා මෙයත් ඇවිල්ලා අම්මර ගල්ලා අඳන්නේ දන්නවද මෙයාගේ සීන් එක මෙයා මේව ඇටය වගේ කොට කොට ඉඩියට හරිද මෙයා ඇවිල්ලා කෙලින්ම සීන් එක මාමල සෙට් එක දන්නේ නැද්ද ඒගොල්ලෝ ඇවිල්ලා මේ මෙතන මේ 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 ඔරුගොඩ වත්තේ කෙල්ල කෙල්ල ඔරුගොඩ වත්තේ දන්නවනේ ඔරුගොඩ වත්තේ මාමල සෙට් එක ගිහලා ගේ ඉස්සරහට වැස්සා මොකද කියන්නේ අඩු ඊට පස්සේ කරන්න දෙයක් නැහැ තාත්තා මොකද කිව්වේ ඒ පුතා ඒ මේගොල්ලෝ තාත්තා හරි හොඳ මිනිස්සයා හරිද කතා කරලකෝ මම බඳින්න කියලා බැන්දා ඉතින් දැන් ෆ්‍රස්ට්‍රේට් වෙලා ඒකයි අර කාලයක් නැතුව වගේ හිටියේ ඒ අප්සෙට් එකට එහෙම එපා දැන් වයිෆ් නේ මොනා වුණා බබාලා ඉන්නවා ඔව් හා කෙනෙක් ඉන්නවා එක්කෙනෙක් කොල්ලද කෙල්ලද කෙල්ල කෙල්ල බලන්න දුවගේ නම කියන්නේ ඉතින් දුවගේ නම කියන්නේ දුවගේ නම මන්හා හා මන්හා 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 ඊතුරු කැල්ල හ්ම් මන්හා අසීම් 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 අපි මාදව අරලා මේක ඉන්නවනේ අර කෙරෝලේ ඉන්න දීවිච්ච ළමෙක් ඕ නිවනි නිවණික් නිවණින් සැනසීම ගන්න තමයි නිවණි කියලා නම දාලා තියෙන්නේ නේ. ඔයගේ බලාපොරොත්තු මොකද්ද කවදා හරි? ගායිකාවක් වෙන්න කැමතියි. ඉතින් දැන්ට මතවා ගායිකාවක් නේ. දැන්ට ඔයා කොහොමත් ළමා ගායිකාවක් නේ. හ්ම්? නේ ගයන්. ඔව් මේ රසල වොයිස් එකක් තියෙනවා. ඔව් ඔව්. අපි මේ සින්දු කහලා කතා කරමුද එනවා. මේ තමයි නිවණි දේසන ස්ට්‍රීම්.
मम ඇත්තටම එන්ජොයි කරේ මේ සින්දුවත් එක්ක සචිනිගේ ඩාන්ස් එක. ඔයා මෙයාගේ ඩාන්ස් එක එන්ජොයි කරේ නේ. එමනේ මම මට මේ පැත්තට සචිනි ආ ඔයා මොනා වුණ මෙයා පොඩක් ඇගෙන්ස් එකට නැටුවේ ආ. ඔයා මෙයාගේ එන්ජොයි කරවා හොරෙන් බල බල මොකද්ද සීන් එක කරන්නේ. මම නිවනිගේ ගායනේ ඇත්තටම වින්දා. මාර ලස්සනයි. ඔයා නිවනි ගායනේ විදිහකම් බැලුවේ කොහෙද? මම මනෝජේ යා බැලුවා. අපේ වීඩියෝ වලින් බලමු. අපේ වීඩියෝ වලින් බලමු මාදව කොහෙද බලන්න. සිගිතේ උඹත් ඇවිල්ලා පෝ. ලක්පම් සහෝදර සහෝදරි විදිහට හිතාල්ලා කොබා හැම එකම නේද සී නිවනි අත්තම ලස්සන නිවනි කොයිද නිවනි ගෙවල් කිව්වේ හෝමගම හෝමගම කොයි හරියට වෙන්න පිටිපනද නෑ අතුරු ගිරිය රෝඩ් එක අනේ අර මාමා දන්නවනේ ඈ දන්නවනේ අර මැද ඉන්න මාමා අර තඩියක් ඉන්නේ අර ඉන්නේ ශ්‍රේක් වගේ අර කන් දෙක තිබ්බන සිගිති මාමා දන්නවනේ සිගිති මාමා එයා හෝමගම දන්නවනේ එතකොට සමන් මාමා හෝමගම දන්නවනේ තිලින මාමා අර තිලින මාමා තිලින දැන් ග්‍රොසරි එකක් දාලා එළවලු කඩේ දාලා ඔව් තිලින අලු සින්දුවක් කරේ නෑ නෑ තාම අලු සින්දුවක් කරේ නෑ කොයිද ඉස්කෝලේ නුගේගොඩ සමුද්‍ර දේවි නුගේගොඩ සමුද්‍ර දේවි ඔයා එතකොට දැන් ගායිකාවක් වෙන්නද ඉගෙන ගන්න ඉගෙන යුනිවර්සිටි යන්න ඒවා මොකුත් ඕන නැවට ගායිකාවක් වෙන්න ඕනේ යුනිවර්සිටි යන්න ඕනේ ඔයා ආසම සංගීතයට අමතරව මොකද්ද විෂය තමිල් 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 වලටද ආස අයියෝ තමිල් වලට එච්චර ආස ශාන් තමිල් අයියෝ අය ආස තමිල් වලට ඒ ලැන්ග්වේජ් එකට ආසයි මම ෆිල්ම් බලනවා සින්දු අහනවා මේක තමයි ලැන්ග්වේජ් එකක් තව ඉගෙන ගන්නවා කියන්නේ නියමයි නේ නියමයි යුනි ජය වේවා ජය වේවා නිවනි මේ මම මේ අපේ තිල්ලයගේ ආසම දේ තමයි ඔයා මොනවා කිව්වත් එයා සතුටින් ඉක බාර ගන්න hina වෙලා ඉතින් බාර ගන්න එපයි නැත්තයි ඉතින් මෙතන අවුලක් නෑ නෑ මේ ඇත්ත නෙමෙයි මේ කියන්නේ ඔක්කොම බොරු නමුත් ඒක මොකද්ද ඇත්ත නෙමෙයි කියන්නේ බොරු ඔයා කොයිද බොරු කියන්නේ අපි අපිටම කීයක් හම්බෙලා තියනවද නේ මනෝජය නෑ නෑ මේ අපි මෙහෙම දෙයක් කරමු අපි නිවනි බබාට ලස්සනට සිංකරයට ටොෆි ඇස්සක් දෙමු හා උතර ඩාන්ස් කරපු බබාලා දෙන්නට දෙන්න ඕනේ අම්මෝ බබාලා බබාලා ඉන්න කට්ටියටත් දෙන්න ඕනේ බබාලා ඒ ශාන් වංගලේ ශාන් සුරුකෝ වංග තම්බි බබාලා ඉන්නවනේ मम गाने Life boy presents derna champion stars mokada maada oy naha mama me sachinda vibe kara kara hiti oh mama mata vibe kara ne metri waada mama vibe kara wage life ekge moments de moments wat man wage mage life ekge moments wat ekka share hari wa kiyanne wada paula banala paula banala hari wa santosai dukha munak dawe dukha munak oh paula banna menna mehema ya hari ona balanna paula banna mokada wenne kiyala right hari ah sachinda me nikaruth e wage numuna eka Go get it, man. Ah. Right. මෙන්න මේක තමයි වැඩේ. ඔව්. සචින කියන්. මේක තමයි වැඩේ. කියන්නේ ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ ලයිෆ් එකේ එක එක මොමන්ට්ස් ඔයගලන්ගේ යාළුවෝත් එක්ක සචින S2 ගේ එළියට ඇවිල්ලා දිවල් දාන්න. දැන් මේ දිව මේ දිවලු. මෙයාගේ දුකනේ. ඔන්න බලන්න. මේ දුක මොමන්ට් එක මෙයා පෙන්නන්නේ මෙහෙමයි.
ඉතින් උගන් ප්ලේ හැම මේක එක මොමන්ට්ස් අපි තුමු යාළුවෙක්ට පොඩි විහිළුවක් කරන්න යාළුවට ගුඩ් මෝර්නින් කියන්න යන ක්‍රියේටිව් විදියකට ඒ වගේ දේවල් කරන්න පුළුවන් මේ ෆිල්ටර්ස් යූස් කරලා ඔයාලට කරන්න තියෙන වයිබ් ඇප් එකට ගියා උඩ තියෙන කැමරා අයිකන් එක ක්ලික් කරා ඊට පස්සේ යට තියෙන ගෝස්ට් අයිකන් එක ක්ලික් කරාම ඔයගලන්ට තියෙනවා වැඩි ඕකේ වෙනවා yes හරි ඒක තමයි මේ වයිබ 16 වලට අප්ග්‍රේඩ් කරගන්න තමත කරන්න එපා ඔයාගේ වයිබ් ඇප් එක ඔව් හරිනේ ඔව් දැන් ඉස්සරහට Instagram එකේ Facebook එකේ story දාද්දී ඔය ෆිල්ටර්ස් වලින් ඔයගලන්ට දාන්න ඕන අනේ ඒ වගේ දෙයක් Facebook එකේ බැලුවේ නැද්ද අපි මේ සතුටිකා ඔයාගේ මොනවාද ඉස්සරහ plans ඔයා හිතාගෙන ඉන්නේ මේ ශේස්ත්‍රයේ වෙනුවෙන් සහ ශේස්ත්‍රයේ සම්බන්ධව ගෙදර තියාගන්න ආ දෙනම් program එකේ අහන්න කියලා මොකටද දෙනම් ගෙදර තියනවා ගෙදර තියාගන්න හම් වුණාම හවසට මං මේ දවස්වල මම බලාපොරොත්තු වෙනවා ස්ක්‍රිප්ට් එකක් ලියන්න මම ඊට කලින් ලිව්වා මේ නමුත් වෙනම දීර්ඝ ටෙලිනාට්‍යයක් විදිහට ස්ක්‍රිප්ට් එකක් ලියන්න පොඩි ලස්සන ප්ලොට් එකක් ආවා ඉතින් ඒක ලියන්න බලාපොරොත්තු වෙන ඉතින් ආරාධනත් එක්ක තමයි චුට්ටක් අමාරු පොතක් පැන්සලක් අතර ගන්නවා පේන්න බෑ යනවා ඒක බලිකුරුට ගන්න ඒගොල්ලෝ අම්මා ඉන්නවනේ තියලා එන්න පුළුවන් හැමදාම වෙනදා ඉතින් අම්මා ගොවිලත් ඕගොල්ලන් ගෙදර ගියා අපි ඔයාලා අම්මා ඉන්නවනේ ඒක අම්මා කොච්චර අමාරුදනි කියන්නකෝ අම්මව ගෙන්න ගන්නේ ආරාධනා කරලා. ගෙන්න බා අපේ ගෙදරින් නෑ මේගොල්ලෝ ගෙදරමයි. ඉතින් ආ කියන්නු. ඉතින් මේ ඒ ස්ක්‍රිප්ට් එක ලියන්න බලාපොරොත්තු වෙනවා. ගෙන්න ගාලා අදක් අයිනු. ඉතින් ඒක කරන්න බලාපොරොත්තු වෙනවා සහ මේ ගයන් අධ්‍යක්ෂණය කරන්න ටෙලි නාට්‍ය. ඒක වෙනස් චරිතයක් තියෙනවා. ඒ චරිතය කරන්න බලාපොරොත්තු වෙනවා. සහ පෞගේ කාලේ ටෙලි නාට්‍ය හතරකට විතර ආරාධනා ලැබුණා කොවිඩ් නේ. බය නිසා බාරගත්තේ නෑ බබා පොඩි නිසා. ඉතින් වෙනස් ලස්සන චරිතවල නම් බාර ගන්නවා. ඉතින් හැමදාම අර පෙම්බතිය හරි නැත්නම් ඒකාකාරී චරිත නම් ඉතින් පොඩ්ඩක් දෙපාරක් තුන් පාරක් හිතනවා. දැන් ඔයගෙත් වැඩ. මම කිව්වේ ඉස්සෙල්ලා අලුත් දේවල් කිව්වද අපි? ආයෝ කිව්වා. අලුතෙන් ටෙලි නාටි තුනක් බාර ආරම්භ තියෙනවා. නෑ මං කියන්නේ ඔයා දැන් ඔයා ශේස්ත්‍රයට පුනහ හරි දෙයක් කරන්න ඕනේ. ඔව් මගේ මේ කියන්නේ මගේ බලාපොරොත්තුව මේ ටෙලි නාට්‍යයක අධ්‍යක්ෂණය කරන එක. ඒකට පිටපතක් තියෙනවා මේ දේවල් ටික ලෑස්ති කරගෙන යනවා කොහොමත් දෙසැම්බර් අන්තිම ජනවාරිවත් වෙයි කියලා මම හිතනවා මෙගා නාට්‍යයද නැත්නම් කොටස් 100ක් විතර කොටස් 100ක් මොකද දැන් ඇත්තටම දැන් මේ වෙනකොට ටෙලි නාට්‍යයක කොටස් 40 50ක්වත් යන්න ඕනේ ටෙලි නාට්‍යයේ මිනිස්සු බලන්න පටන් ගන්න ඒක විදිහක් වෙලා තියෙනවා ඒක ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙනවා ඉතින් ඒක නිසා කොටස් 100ක වගේ ටෙලි නාට්‍යයකට යන්න තමයි බලාපොරොත්තු එතකොට අයියේ අයියේ අක්කා එකට රංගපාන මුකුත් නැටි අපිට බලන්න දැන් මේ දවස්වල නෑ අනිත් එක තමයි මම හිතුවා එක ටෙලි නාට්‍යයක් අධ්‍යක්ෂණය කරනවා නම් ඒක රංගපාන ඒක කරන්නේ නැහැ කියලා මොකද මං කරපු කීපේම මම රංගපාන ගම අධ්‍යක්ෂණය කරනවා ඒක ටිකක් කරන්න අමාරු වැඩක් මහන්සි වෙන්න ඕනේ මහන්සි වෙන්නත් ඕනේ ඊට පස්සේ මගේ ඔයාගේ උපරිමේ අරකට දෙන්න බැරි වෙනවා මම ෆ්‍රේම් එකේ ඉන්න වෙලාවට ඒ දේවල් ගැනට අර වැඩේ ඔළුවේ තියාගෙන යනකොට ඒක ටිකක් අමාරුයි. අද වෙනකොට ටෙලි නාට්‍ය කරන විදිහක් තියෙනවානේ. දවසකට කරන්න ඕන සීන් ප්‍රමාණයක් තියෙනවා. බජට් එක බේර ගන්න තියෙනවා. මේ දේවල් ටික කරන්න. නැත්තම් ඉතින් සීන් 4ක් 5ක් දාගෙන නිදහසේ කරනවා නම් ඒකේ ගැටලුවක් නැහැ. නමුත් අද වෙනකොට කරන විදිහත් එක්ක කරන්න තියෙන ස්පීඩ් එකත් එක්ක දෙකම එකපාර කරන්න අමාරුයි. දැන් සමහරක් වෙලාවට මෙහෙම දෙකුත් තියෙනවා. අපිට හම්බෙන ස්ක්‍රිප්ට් වල සමහරක් වෙලාවට හොඳ ප්‍රේමවන්තයෙක් ඉන්නවා. ඒකත් ගැනට හොඳට කරන්න පුළුවන්. හොඳම දුෂ්ටයා ඉන්නවා. ඒකත් ගැනට හොඳටම කරන්න පුළුවන්. දැන් මෙයා ඒ චරිත දෙකෙන් එකක්වත් කරන්නේ නැත්නම් අපිට ඊළඟ ඔප්ෂන් එක කවුද කියලා ඉතින් සෑහෙන සර් විත් කතාවක්. ඒ බන්දේ මට ඕනට කෝල් එකක් දියා හොඳ ප්‍රේමවන්තයෝ තමයි අපිත් තේ ඉන්නේ නැද්ද? දුෂ්ටයා එතකොට පුළුවන්. දෙවොත් ඉන්න ඕනද සානසි? අම්මා කොල්ල ඇතුළට ගියේ නිකන්ද? ඇතුළට ගියේ නිකන්ද? කැලින්ම ටොහෙන් ටොහෙන් සීන් එකේ හිටියේ කොල්ල නැද්ද? කායක දෙටි කියන්නේ කොහේ ඉස්සල්ලාම ඇතුළට යන්නේ ඉස්සල්ලා කායක දෙටි. බ්‍රෝ කියන්න බ්‍රෝ මම පාඩුවේ ගෙදර තමයි හිටියේ. අනේ අනේ අපි දා නැද්ද? කොල්ල ඇතුළට ගියත් ඒ සීනේ අම්මා දුෂ්ටයෝ නම් දුෂ්ටයෝ පා කියන්නේ. හොඳ මිනිස්සු නම් හොඳ මිනිස්සු. ධර්මයේ හැසිරෙන මිනිස්සු. නේ? ධර්මයේ හැසිරෙන මිනිස්සු කියලා අපි කියාගන්න. ඉතින් ඇත්තනේ මම. අපි මොකද ගන්න සල්සිනි බ්‍රේක් එකකට යන්නද? ධර්මයේ මේ බ්‍රේක් එකක් ගමනේ. එහෙනම්. අර කන්ට්‍රෝල් රූම් එකේ මැරලද? බද්ද නැති වුණ එක පාට. දැන් ඔයාගේ පවුලේ ඔක්කොම රඟපානවා. ආ මේ චතුරිකා රඟපානවා ගයන රඟපානවා පූර්ණියක් අත රඟපාලා තිනවා. ඔයා ඇයි මම කවදා හරි රඟපානවා රඟපාන්නේ ඔයත් එක විතරයි සච්චි. මගේ බලාපොරොත්තුව අර අභිමන්්‍යෝ ආදිත්‍ය දෙන්නම නම් ඔයාගේ ළඟට එන්න. ඒක මොන ආකාරයටද? ඔයා කියන ඕන ආකාරයකට ඉතින් දනගාගෙන ඕන්නම් දනගාගෙන දෙන්නම් වඩාගෙන ඕන්නම් වඩාගෙන එකෙක් වඩාගෙන එකෙක් අතින් අල්ලගෙන ඔයා කැමතිද මේ ප්‍රෝග්‍රෑම් එක දැන් ඉවර වුණාට පස්සේ අපේ ගෙවල් වලට නම් කෝල් ගන්න මම කැමතියි
ඒවා සාමාන්‍ය දෙයක්. කතාව ෆෝන් ඔෆ් කරනවා. මම සචිනි මම මං හිතුවේ නෑ මෙයා ඔයා ඉන්න කොටත් මෙහෙම කතා කරයි කියලා. දැන් ඉතින් මං මං මේක හදවතේ වැඩසටහනනේ මනෝජයි. නේද? බෙල්ල කසනවානේ. ඔව්. හදවතේ වැඩසටහන. ඉතින් ඒකත් එක්ක මේ සචිනි ඔයා දන්නවනේ. මම රඟපාන්නවත් එක තමයි. අපි දැන් මේ බොන්ඩ් එක තියාගෙන ඉමු දිගටම. හා. මේ අපි මේ රඟපාන රඟපෑවිල්ල ඇති මං. ඔව්. අපි බ්‍රේක් එකකට ගිලික් පැටේට ලයිෆ් බෝයි ප්‍රසන්ට්ස් දෙර චැම්පියන් ස්ටාර් සීසන් අන්ලිමිටඩ් අන්ලි Life Boy presents දෙරණ චැම්පියන් ස්ටාර්ස්. ඉතින් සචිනී කොච්චර වුණත් කාලය කෙමෙන් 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 එහෙම නේද අපි ඉවර කරන්නේ සාමාන්‍ය කොහොමද සචිනී? ඉස්සර ප්‍රෝග්‍රෑම් වල එහෙමනේ. ඉතින් අද දවසේ අපිට ලැබිලා තියෙන කාලය අවසන්යි. අපි ලබන සතියේ කාලයට අපිට හරස් වෙන්න බෑ. කෙමෙන් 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 කාලය නිමා වුණත් අපේ සබෙන්දියාව ඔබ සියලු දෙනා සමගින් ඔයා කියන බර බර සිංහලෙන් යන්නේ. ඕකේ ඕකේ. හැමදාම මදු මදුට මොකද මේක බලන්නේ? ඇස් පුච්චි උඩ උඩ බීලා වගේ වුණා ඒක. මේ වාදෝ වගේ මූඩ් එකට ආවා. කාලය කිමින් කිමින් ගතවන නිසා සුඳුරු සන්දෑවක් සුඳුරු රාත්‍රියක් ප්‍රාර්ථනා කරන මා පේශල මනෝජ් ඔබට කතා කළ ඇය මම සචින් නිපුන්සලා ඔබට කතා කළ ඔහු මම මාධව විජේසිංහ අන්න හරි. ඉතින් චතුරිකා ඊට පස්සේ අපේ කෞෂි ඊට පස්සේ සහාන් නසීම් ෂාන් නසීම් එතකොට අපේ ගයාන් එතකොට අපේ නියුනි නියුනි නෙමෙයි නිවැනි නිවැනි කෞෂික නම් මතකයි නේද කෞෂික කියන්නේ කොරියාව කොර කරලා ඇවිල්ලා තින්නේ ඉස්සල්ලාම කොරා එයා කොරියාව කොර කරේ කොලොඩ්නාවේ කොරියාව ඊට පස්සේ තමයි ඒක ඔරිජිනල් කොරියාව ඉතින් අපි මේ සියලුම දෙනාට ඒගොල්ලන්ගේ වැඩ කටයුතු කලා වැඩ කටයුතු අධ්‍යාපන වැඩ කටයුතු නේද රැකියා කටයුතු සියලු දේවල් සාර්ථකව කරගන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන මනෝජ් අයියේ අයබුවන් දීර්ඝායුෂ ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා අපි බෑන්ඩ් එකේ සියලුම දෙනාට ජය වේවා මතන්ලා ලස්සනයි කෝට් ටික හරි අපි අදට ගිහිල්ලා එන්නම් මේ ලයිෆ් බෝයි ප්‍රසන්ට්ස් දෙරණ චැම්පියන් ස්ටාර් සීසන් අන්ලිමිටඩ් අන්ලිමිටඩ් स्वर्ण मल दामे की आनंदाई जीवित